ඊළඟට කෙටි ක්‍රමයක් ඉගෙන ගන්න ආවේ නයිට්‍රේට් වල තාප වියෝජනය. පොයින්ට් 4කින් සියලු නයිට්‍රේට් වල තාප වියෝජන කොට දාගන්න මේ ක්‍රමය අනුගමනය කරන්න. බලන්න. සිල්ල රසදිය හා ඒ U වල නයිට්‍රේට ඒ නයිට්‍රේට් ටික රත් කරද්දී ඒ ලෝහය NO2 සහ O2 වායුව ලබා දෙනවා. NO2 පුතේ දුඹුරු පාටයි. සිල්ල නයිට්‍රේට සිල්ල NO2 O2. රසදිය වල නයිට්‍රේට රසදිය NO2 O2. AU වල නයිට්‍රේට AU NO2 සහ O2. පැහැදිලි? ඊළඟ කාරණේ දෙවෙනි පොයින්ට් එක. පළවෙනි කාණ්ඩේ ලිතියම් හැර අනිත් නයිට්‍රේට රත් කරපුවාම එයාලගේ නයිට්‍රයිට් එකත් එක්ක O2 ලබා දෙනවා. එයාලගේ මොකද්ද? නයිට්‍රයිට් එකත් එක්ක O2 ලබා දෙනවා. තුන්වෙනි කාරණේ වෙනත් ලෝහ නයිට්‍රේට රත් කරාපුවාම ඒ ලෝහවල ඔක්සයිඩ් NO2 සහ O2 ලබා දෙනවා. හැබැයි එකක් වෙනස් වෙනවා. ඇමෝනියම් නයිට්‍රේට. එයා N2O සහ ජලය හදනවා. N2O කියන්නේ සිනහ වායුව. ඒ නිසා පොඩි හිනාවක් එකට දාගන්න. බලන්න නැවත පාරක් කියන්න. කාරණා හතරයි තියෙන්නේ. මොනවද? සිල්ල රසදිය AU වල නයිට්‍රේට ලෝහය NO2 සහ O2 ලබා දෙනවා. පළවෙනි කාණ්ඩේ ලිතියම් හැර අනිත් නයිට්‍රේට රත් කරපුවාම නයිට්‍රයිට් සහ O2 ලබා දෙනවා. වෙනත් ලෝහ නයිට්‍රේට රත් කරපුවාම ලෝහ වල ඔක්සයිඩ් NO2 සහ O2 ලබා දෙනවා. ඇත්තටම බම් මෙතනත් එන්නේ සිල්ල නයිට්‍රේට රත් කරපුවාම සිල්ල වල ඔක්සයිඩ් NO2 සහ O2 ලබා දෙන එක. සිල්ල වල ඔක්සයිඩ් රත් කරපුවාම වියෝජනය වෙනවා. එහෙනම් ඔයාලට ටච් වෙන්න ඕනේ. රත් කරපුවාම වියෝජනය වෙන ලෝහ ඔක්සයිඩ් හදනවා. මෙන්න මේ තුනේ. පැහැදිලි? හරි. ඔය ක්‍රමයටම ඔය පොයින්ට් ටිකෙන්ම ඔයාලට මතක තියාගන්න පුළුවන් සියලු කාබනේට තාප වියෝජනය. අපි ඒක ඊළඟ එකේ ඉගෙන ගමු. මේ ටික නෝට් එකට දාගන්න. හරි. ආවනම් අර ක්‍රමයටම නයිට්‍රේට තාප වියෝජනයටම කාබනේට තාප වියෝජනය මතක තියාගන්න. ඒ පොයින්ට් හතරමයි පුතේ එකටත් තියෙන්නේ. සිල්ල හා රසදිය වල කාබනේට ටික රත් කරපුවාම ලෝහය CO2 සහ O2 ලබා දෙනවා. ඊළඟ කාරණේ. හරිද? එතකොට රසදිය වල කාබනේට රසදිය CO2 සහ O2 ලබා දෙනවා. ඊළඟ කාරණේට ඊළඟට අපි නයිට්‍රේට වලත් කතා කරාවක. පළවෙනි කාණ්ඩේ ලිතියම් හැර අනිත් කාබනේට රත් කරාට වියෝජනය වෙන්නේ නැහැ. අර කාරණේමයි. නයිට්‍රේට වලටත් එහෙමයි. ලිතියම් හැර අනිත් නයිට්‍රේට. අපි යමු ඊළඟ එකට. දැන් මෙතන වෙන්නේ ලිතියම් හැර අනිත් කාබනේට. වෙනත් ලෝහ කාබනේට රත් කරපුවාම එයාලගේ ඔක්සයිඩ් එකත් එක්ක CO2 ලබා දෙනවා. එහෙනම් ලිතියම් කාබනේටත් වැටෙන්නේ මෙතෙන්ටම තමයි. ලිතියම් කාබනේට රත් කරපුවාම ලිතියම් ඔක්සයිඩ් එක්ක CO2 හම්බ වෙනවා. හැබැයි අර වගේම ඇමෝනියම් වල නයිට්‍රේට වගේම පුතේ ඇමෝනියම් වල කාබනේටත් වෙනස් වෙනවා. ඇමෝනියා CO2 සහ ජලය හදනවා. බලන්න කොච්චර ලේසිද නයිට්‍රේට සහ කාබනේට වල තාප වියෝජනය. කොච්චර ලේසිද? ඔය පොයින්ට් හතරේ ඕක මතක තියාගන්න. මොකද ඔයාලගේ විෂය නිර්දේශයටම තාප වියෝජන හතරයි. ඒ කියන්නේ කීපයයි තියෙන. එකක් කාබනේට, අනික නයිට්‍රේට, අනික බයිකාබනේට, ඊළඟට හයිඩ්‍රොක්සයිඩ්, ඊළඟට ඔක්සයිඩ් තාප වියෝජනය පොඩ්ඩක් මතක තියාගන්න වෙයි. අයි තියෙන්නේ ඇමෝනියම් ලවණ වල තාප වියෝජනය. මම කෙටි ක්‍රම දෙකක් කියලා දුන්නා. නයිට්‍රේට වල සහ කාබනේට වල. අනිත් ඒවාටත් මම ඉස්සරහට දෙන්නම්. දාගන්න මේක නෝට් එකට ඕන වෙයි.